මට පපුවේ හංගලා. දරු සෙනෙහස තිබුණේ මහ මෙරකට වඩා. දෙවියන් බුදුන් වඳින ගාථා මතුරලා. වැඳ වැටුනේ රකින්න තාත්තා දිවිතුරා. වැඳ වැටුනේ රකින්න තාත්තා දිවිතුරා. දැන් සංජු හෙට අපි ට්‍රිප් එකක් යනවා. පුළුවන් නම් මට බෑග් එක ගිහින් වතු දෙකක් දෙනවා. මොන බෑග් දෙන්නද? ඊටකින්වත් උඹලයි තාත්තට බෑග් එකක්වත් අරන් දෙන්න සල්ලි නැද්ද? එතකොට බාට දෙයක්වත් නෑ නේද? බාට දෙයක් අරන් දෙන්න බෑ උඹලයි තාත්තට. අපේ ගෙදර ඉන්නේ බාට ඉල්ලගෙන. එක එක ඒවා දෙන්න උඹලයි තාත්තට බඩු ගානක් යන්න සල්ලි නැද්ද? ඊටකින් උඹලවත් උඹලයි අම්මා මැරුණෙත් උඹේ මුසල ගාන තමයි. තාත්තට කඩප්පත් උනේත් උඹලා කරපු දේවල් තමයි පරිසම් දුන්නේ. ඊටකින් උඹලා නම් පලයන් මුසලයා එන්න එපා මේ. උඹ ඇයි ගේට්ටුව ගාව ඉඳන් කතා කරේ නැත්තේ? ගෙදරට වැහිලා කතා කරන්නේ. මූසල බල්ලා. උඹ මෙහෙට ආවොත් අපේවත් නැති වෙනවා. බල්ලා පලයන් යන්න. මල්ලි මොකෝ අඬන්නේ? අයියේ සංජු මට බැන්නා. අපේ අම්මටයි තාත්තටයි හොඳටම බැන්නා. මට හෙට ට්‍රිප් එක යන්න වෙන්නේ නෑ. ඇයි අයියේ මිනිස්සු අපට මෙහෙම කතා හදන්නේ? අපි මොකද්ද කරපු වරද්ද මේ මිනිස්සුන්ට? මල්ලි අපි මොනවා කරන්නද බං ඒ වැඩ? මේ සමාජෙ දැන් එහෙම තමයි බං. කමක් නෑ බං. බං උඹ හෙට යන්නම ඕනේ බං ට්‍රිප් එක. උඹ හෙට යන්නම ඕනේ. බය වෙන්න එපා. මං උඹට මොකක් හරි කරලා බෑග් එකකුයි සපත්තු දෙකකුයි අරන් දෙනවා බං. උඹ බය වෙන්න එපා. අපේ ගෙවල් වලට එනවා බඩු ඉල්ලන්න. ඉතින් ගෙදර හදන්න බෑ. මාමේ මොකද්ද අප්පා ඔයාලා අයියා ඔයාලා වගේම ඔයාලා පුතාලා මේ උදේ පාන්දරම එනවා අපේ ගෙවල් වලට සපත්තු ඉල්ලන්න. ඊයා දවසම එක්ක මුසලකම ගන්න අපේ ගෙවල් වලට. ළමයි ඔයාලා ගෙදරට සපත්තු එකක්වත් අරන් දෙන්න බෑද ඔයාලට? ඊයා වැඩක් නෑ ඔයාලා. ආ හරි පුතේ මං පුතාට කියන්නම්කෝ ආයේ පැත්තේ යන්න නැතුව ඉන්න කියලා. මහත්තයාටත් කියන්න මොකක් හරි වැරැද්දක් වුණා නම් අපෙන් සමා වෙන්න කියලා පුතේ. නෝනාටත් කියන්න. ලොක්කෝ මට සමා වෙන්න බං. මේ සේරම මගේ වැරදි හින්දා බං. තාත්තා මොනවා කරන්නද තාත්තේ? අපේ බඩගින්න නිවන්න සතෙක් හරි මරලා තාත්තා ඇවිල්ලා අපේ බඩගින්න නිව්වනේ තාත්තේ. මට දැන් ඒ වේදනාව මගේ තාත්තා අඬන්න එපා තාත්තේ. මගේ අත් දෙකට මල්ලිවයි තාත්තයි බය නෑ තාත්තේ. රතුලේ කිරි නොවුනට පපුවේ හංගලා. දරු සෙනෙහස තිබුණේ මහ මෙරකට වඩා..